Welcome back to Clear English YouTube channel. In this video, I am going to teach you how to use do. So, අද වීඩියෝව තුල do කියන verb එක යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කිරීම පිළිබඳව ඔබට කියා දෙනවා. ඒ වගේම do වල singular form එක සහ past tense අතීත කාලය පිළිබඳවත් අද වීඩියෝ එකෙන් ඉගෙන ගැනීමට ඔබට හැකියි. So, let's go to the video. හොඳයි බලන්න do කියන verb එකේ අදහස කරනවා කියන අදහස. කරනවා example මම පාඩම් කරනවා, අපි සෙල්ලම් කරනවා, සමල් කැඳුම් අයන් කරනවා. ඉතින් මේ ආකාරයට එදිනෙදා ජීවිතයේ ඕනතරම් වාක්‍ය නිර්මාණය වෙනවා. ඉතින් do යොදාගෙන මේ ආකාරයට වර්තමාන කාල වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. අපි බලමු main verb එකක් සහ helping verb එකක් විදිහට do යොදාගෙන වාක්‍ය නිර්මාණය වෙන්නේ කොහොමද? example I do my homework. මෙතනදී do විදිහ do එන්නේ main verb එකක් ලෙස. helping verb පැත්තට ගියොත් do you watch TV? ඔයා TV බලනවද? මෙතනදී do යොදාගන්නේ helping verb එකක් විදිහට. අතනදී do එන්නේ main verb එකක් විදිහට, මෙතනදී do එන්නේ helping verb එකක් විදිහට. ඊළඟට අපි යමු do සහ does අතර වෙනස. මොකක්ද මේ do මොකක්ද මේ does? do කියන්නේ plural form එක. ඉතින් මේ do වල singular form එක තමයි does කියලා කියන්නේ. ඉතින් යාළුවනේ අපි බලමු do එන්නේ මොන වගේ subject වලටද? does එන්නේ මොන වගේ subject වලටද? do එන්නේ I, we, you, they කියන plural subject වලට. does එන්නේ he, she, it, කමල් කියන singular subject වලට. do වලට අතීත කාලයක් තියෙනවද? ඔව්. do වල අතීත කාලය did. did කියන එකේ අදහස යාළුවනේ කළා. ඒ කියන්නේ දැන් මේ දේ වෙලා ඉවරයි. ඒ කියන්නේ ඔයා ඊයේ පාඩම් කරා. ඒ කියන්නේ දැන් එක කරලා ඉවරයිනේ. තේරුණාද ඔයාට? අපි යමු පළවෙනි වාක්‍යයට. I do my works every day. මම සෑම දවසකම මගේ වැඩ කරනවා. මෙතනදී I කියන්නේ plural subject එකක්. ඒ නිසා do යොදා ගන්නවා. Next one. I do sports every morning. මම සෑම උදෑසනකම ක්‍රීඩා කරනවා. මෙතනදිත් I කියන්නේ plural subject එකක් නිසා අපි do යොදා ගන්නවා. Next one. She does her works every day. ඇය සෑම දවසකම ඇයගේ වැඩ කරනවා. She does. she කියන්නේ singular subject එකක්. ඒක නිසායි අපි does යොදා ගත්තේ. Next one. He does sports every morning. ඔහු සෑම උදෑසනකම ක්‍රීඩා කරනවා. මෙතනදිත් යාළුවනේ he කියන්නේ singular subject එකක්. ඒ නිසායි අපි does යොදා ගත්තේ. ඉතින් යාළුවනේ මම දැන් ඔයාලට do වලින් සහ does වලින් වාක්‍යයන් කියලා දුන්නා. අපි යමු did වලින් වාක්‍ය රටාවන් ගොඩනගන්න. Next one. She did her works yesterday. ඇය ඊයේ ඇයගේ වැඩ කරා. බලන්න එයා ඊයේ කරලා තියෙන්නේ. දැන් ඒක වෙලා ඉවරයිනේ. ඉතින් එතකොට she did her works yesterday. Next one. I did sports yesterday. මම ඊයේ ක්‍රීඩා කළා. කරලා තියෙන්නේ කවදද? ඊයේ. ඒ කියන්නේ දැන් වෙද්දී ඒක කරලා ඉවරයි. එතකොට I did sports yesterday. ඉතින් යාළුවනේ මම අද ඔයාට do does did අතර වෙනස හොඳ ආකාරවම කියලා දුන්නා. මම හිතනවා ඔයාට පැහැදිලි අවබෝධයක් මේ ගැන ලැබෙන්න ඇති කියලා. ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. ඒ වගේම channel එකේ වීඩියෝස් බලන්නේ subscribe නොකර නම් subscribe කරලා Clear English Fam එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් මේ වගේ වැදගත් English වීඩියෝ එකකින් ඉක්මනින්ම මම ඔයාව බලන්න එන්නම්. එහෙනම් අදට මම sign out වෙනවා. Bye. See you next time.